හයි ගයිස් කොහොමද කට්ටියටම ඉතින් ඔන්න අදත් එහෙනම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා ඔයගොල්ලන් සියලු දෙනාම අයබෝන් කියලා පිළිගන්නවා ඉතින් අද මම ඔයගොල්ලන්ට review කරන්න ගෙනල්ලා තියෙන සාමාන්‍ය මේ අවුරුද්දේ smartphone එකක් release වෙන්න කලින් වැටියෙන්ම hype එකක් තිබ්බ smartphone එකක් ගැන තමයි ඔන්න අද video එකෙන් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න යන්නේ ඉතින් කවුරුත් දන්න මෙන්න මේ Nothing Phone 1 කියන මෙන්න මේ smartphone එක ගැන තමයි අද video එකෙන් මම කතා කරන්න යන්නේ ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මුලින්ම කියන්න ඕනේ අද video එක සඳහා මට මෙන්න මේ smartphone එක ලබා දුන්නේ Tektrix ප්‍රයිස් එක කොහොමද යන්නේ කියලා. ඉතින් අපි එහෙනම් දැන් වැඩි වෙලා ගන්න නැතුව ටග් ගාලා මෙන්න මේ Nothing Phone 1 කියන මෙන්න මේ වෙනස්ම විදිහේ ස්මාර්ට්ෆෝන් එක පොඩ්ඩක් අන්බොක්ස් කරලා බලමු අපිට මොන විදිහටද මේකේ පැකේජ් එක බලා ගන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට ඕපන් කරගන්න තියෙන්නේ. ඉතින් ඕපන් කරගත්ත ගමන්ම ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් මේ විදිහට තවත් බොක්ස් එකක් හම් වෙනවා. ඉතින් මම එහෙනම් මේක මේ විදිහට එලියට ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ Nothing Phone 1 එක හම් වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ Nothing Phone 1 එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක unbox කරපු ගමන්ම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහ පොඩ්ඩක් වෙනස්ම විදිහේ SIM removal tool එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි ඔයගලන්ට ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට type c charging cable එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයගලන්ට මෙන්න මේ box එකේ අවසාන වශයෙන් සාමාන්‍ය smartphone එක හම්බෙනවා වගේම මෙන්න මේ විදිහේ user manual එකකුත් අපිට මෙන්න මේ smartphone එකත් එක්ක හම්බෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් කොහොම නමුත් මේක අල්ලද්දි මේක first इंप्रेशन विधिया अतर मेकने मगे फस्ट इंप्रेशन मे स्मार्टफोन मट दें सती देखा मारकट कालिंग मगे तम हमने यदा मेक मगे प्राइमरी डिवैस विधि पोड पावित बेलवा मट हमें एक्सपीरियंस कोहमद मट मेन मे सती देखा मार तुले हम वे एक्सपीरियंस तम अद वीडियो के मगोल शेयर इतिंग मेतन दी अंट मेन मे स्मार्टफोन कलर्स देहे मिल दी गुड़ा इतिंग गुडक दिन मेके वैट कलर कुत्तेना इवे मतम मगे ते तीन वे मेन मे विधि ब्लैक कलर के नोट मेन मे Nothing Phone 1 ने मिल दी गई मे हेकी आव तीन इतिंग अकोम नमो तपिट मेन मे स्मार्टफोन के बैक सैड एलईडी लाइट्स की पैकम बला पुला इतिंग एक तम मेक गोडक हई पेक पोडक वेना स्विधी डिवैस इवागे मैं तम मेक तीन हार्डवेयर की पैक कपिट बला पुला इतिंग मेक तीन हार्डवेयर कपिट बला पुला मतलब इन है इतिंग अगोलंट सामान्य मेतन बला पुला मे विधि हेट अपिट मेक तीन वायरलेस चार्जिंग सिस्टम मेक मेतनी බලාගන්න පුළුවන් ඒ වගේම තමයි මේකේ තියෙන මෙන්න මේ ලයිට්ස් බාස් ටික තමයි ඔයගොල්ලන්ට මේ විදිහට බලාගන්න පුළුවන් එන්නේ ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ඉහළින්ම මේකේ තියෙන ඩුවල් කැමරා සෙටප් එක බලාගන්න පුළුවන් ඉතින් කොහොම නමුත් මේකේ පවර් බටන් එක ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට දකුණු පසින් තමයි බලාගන්න පුළුවන් එන්නේ ඒ වගේම තමයි මේකේ ලෙෆ්ට් සයිඩ් එකට આવොත් ඔයගොල්ලන්ට මේකේ තියෙන වොලියුම් රොක එක බලාගන්න පුළුවන් මේ විදිහට ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ පහළ කොටසට આવොත් මේ විදිහට අපිට මේන් ස්පීක එක හම්බෙලා තිනවා ඒ වගේම තමයි ඊට එහා පැත්තෙන් ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් මේ විදිහට टाइप सी पोर्ट ईटेपैत बला पुलवांगे मेन मे स्मार्टफोन ड्यूअल कार्ड स्लॉट इतिंग इवागेम तम अभी पोडक मेन मे स्मार्टफोन इलाकोट से आवत्त बला पुलवा मे विधिट अभीट मेन माइक्रोफोन पीहिटल तीन हर इतिंग वैविध्य तम अभीट मेन मे Nothing Phone डिजाइन सह मेके बटन सह पोर्ट्स वगैरह बला पुलांगे इतिंग दंगेन मगोल कथाकरण मे स्मार्टफोन गोड कथाकर बला फीचर का मेन मे स्मार्टफोन के बैक साइड मेन मे एलईडी लाइट्स पैनल तम दंगल कथाकर सामान्य ग्लिफ इफेक्ट तम गुडक दिन मेक हाँ इतिंग अभी मेक कोहमद ओन करम मुलिमेंट मुलिमकरण स्मार्टफोन नोटिफिकेशन बार मे विधिट गिंग नोटिफिकेशन बार गर पास बला मिथन ग्लिफ कील संधान कल तीन इतिंग मेकलंट मे विधिट ओन कर इतिंग ओन कर मेक पोड लॉन्ग प्रेस कर हिटियाट पास मेन मे ग्लिफ इंटरफेस मेन मे टैबे पोडक्ट बला पुला इतिंग मेकट गिट पास बला पुला मे विधिट अपे ग्लिफ इफेक्ट थी मेक मे विधिट मेतन मेकोल पेन तीन इतिंग ईट पल्ले ओगोलंट बला पुला मे विधिट अपे ग्लिफ लाइट तीन ब्राइटनेस लेवल ओगोलंट मेतनी मे विधिट अडवेडी करगनी मे हेकि आव तीन इतिंग मेतन ओगोलंट ईट पास बला पुला मे विधिट रिंग इन टोन ऑप्शन तीन इतिंग मेक अतोट गिट पास मेकोल डिफॉल्ट रिंग इन टोन दहाक बला पुला
ඉතින් අපි එහෙනම් දැන් පොඩ්ඩක් බලමු අපිට මෙන්න මේ රින්ගින් ටෝන්ස් 10 අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් ඉන්නේ කියලා. ඉතින් දැන් එහෙනම් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමතියි මෙන්න මේ Nothing Phone 1 එකේ තියෙන ඩිස්ප්ලේ එක ගැන. ඉතින් මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරද්දී නම් මට මං බලාපොරොත්තු වුණාට වඩා ගොඩක්ම හොඳ මට්ටමක මට තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් දැන් පොඩ්ඩක් ගිහින් බලමු මෙන්න මේ ඩිස්ප්ලේ එක අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඕගොල්ලන්ට මෙන්න මේ Nothing Phone 1 කිනි ස්මාර්ට් ෆෝන් එකේදී අඟල් 6.55ක විශාලත්වයකින් යුක්ත වෙන 120 Hz HDR+ සහ ඕගොල්ලන්ට 1 බිලියන් කලර්ස් තියෙන OLED ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ දේවල් ටික දැක්කම ඕගොල්ලන්ට පොඩ්ඩක් පේනවනේ මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක සාමාන්‍යයෙන් කොච්චර හොඳ මට්ටමක තියෙනවද කියලා. ඉතින් කොහොම නමුත් අපිට මෙන්න මේ ඩිස්ප්ලේ එකේ තියෙන නිට්සගේ ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් ඒ කියන්නේ මේකේ තියෙන බ්‍රයිට්නස් ලෙවල් එක ගැන කතා කරද්දී නම් අපිට නිට්ස් 700ක මැක්සිමම් බ්‍රයිට්නස් ලෙවල් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම නම් හිතනවා ඒක තව චුට්ටක් වැඩි වුණා නම් හොඳයි කියලා. හැබැයි ඉතින් ඒකට කම්ප්ලේන් කරන්න දෙයක් නැහැ. මොකද කිව්වොත් මේකේ තියෙන අවුට්ඩෝ විසිබිලිටි ඒකුණත් මට කියන්න කිසිම අවුලක් නැහැ. සාමාන්‍යයෙන් ඔයගොල්ලන් අවුව ගොඩක් වැඩියෙන් තියෙන වෙලාවක උනත් ඔයගොල්ලන් අවුට්ඩෝ වලට ගිහිල්ලා මේක ඔයගොල්ලන් යූස් කරනවා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයගොල්ලන්ට මෙන්න මේ තියෙන ඩිස්ප්ලේ එකේ කලර්ස් එක සාමාන්‍ය මට්ටමේ ගොඩක් හොඳ මට්ටමකින් ඔයගොල්ලන්ට මෙන්න මේ Nothing Phone 1 එකේ තියෙන මෙන්න මේ ඩිස්ප්ලේ එක එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන PPI අගය ගැන කතා කරද්දී අපිට 402ක පික්සල් per inch අගයක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඒකෙ හින්දා මේකේ තියෙන කලර් කැලිබ්‍රේෂන්ස් වගේ දේවල් උනත් ඇත්තටම කිව්වොත් මට ගොඩක් හොඳ මට්ටමක තියනවා කියලා කියන්න පුළුවන්. ඉතින් කොහොම නමුත් මේකේ තියෙන ඩිස්ප්ලේ එක ගැන කතා කරද්දී නම් මට මේක ගොඩක් හොඳ මට්ටමක තියනවා කියලා කියන්න පුළුවන්. දැන් එහෙනම් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමති තවත් චූටි කාරණාවක් ගැන. ඒ තමයි සාමාන්‍යයෙන් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ආපු මුල් කාලේ පාවිච්චි කරපු කට්ටිය ගොඩක් දෙනෙක් කියනවා මම දැක්ක මේකේ බක්ස් වගේ දේවල් අපිට ගොඩක් බලා ගන්න පුළුවන් වුණා කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් මම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ආපු මුල් දවස්වල පාවිච්චි කරේ නැහැ. ඉතින් මේක සති දෙකහමාරකට කලින් තමයි මගේ අතටත් ආවේ. ඉතින් ඒ වෙද්දී මේගොල්ලන්ගේ ෆර්ම්වෙයා අප්ඩේට්ස්, සොෆ්ට්වෙයා අප්ඩේට්ස් ගණනාවක්ම ඇවිල්ලා තිබ්බා. ඉතින් මේ වෙද්දී තියෙන මෙන්න මේ ලේටස්ට් වර්ෂන් එකට ආවම මේකේ ඇත්තනම කිව්වොත් මට කිසිම බග් එකක් බලා ගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. ඉතින් ඒකෙ හින්දා මම හිතනවා මේ වෙද්දී මේගොල්ලන් මේකේ තියෙන බග්ස් වගේ දේවල් ගොඩක් හොඳට ෆික්ස් කරලා මේගොල්ලන් මේ වෙද්දී අප්ඩේට්ස් එවලා තියනවා කියලා. ඉතින් මේකේ මේ වෙද්දිත් අපිට අප්ඩේට්ස් කිහිපයක්ම මට බලා ගන්න පුළුවන් වුණා මෙන්න මේ සති දෙක ඇතුළත. ඉතින් කොහොම නමුත් ඕගලනුත් මේක පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාටත් මොකක් හරි මේක ගැන එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාගේ අදහසුත් දක්වන්න අමතක කරන්න එපා. ඉතින් දැන් එහෙනම් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමති මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන OS එක සහ මේකේ තියෙන RAM එක සහ මේවයි තියෙන ස්පෙસિෆිකේෂන්ස් අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් ඉන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මම මුලින්ම මතක් කරන්න කැමති අපිට මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේදී Android 12 උඩ රන් වෙන Nothing OS 1.1.7 කියන OS එක තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි අපි මේකේ තියෙන chipset එක ගැන කතා කරද්දී Qualcomm Snapdragon 778G+ කියන 6 nanometer chipset එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට Adreno 642L කියන GPU එක තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඒ වගේම තමයි අපි මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන memory එක ගැන කතා කරද්දී අපිට 128GB internal storage එකක් එක්ක එන 8GB RAM එකක් තියෙන එක version එකක් බලා ගන්න පුළුවන්. හැබැයි ඉතින් මම නම් හිතන්නේ ඒක ඕගොල්ලන්ට මේ දවස්වල ශ්‍රී ලංකාව තුල බලා ගන්න පුළුවන් වෙයි කියලා. කොහොම නමුත් ඕගොල්ලන්ට තව version එකක් බලා ගන්න පුළුවන්. 256GB internal storage එකක් එක්ක එන 8GB RAM එකක් තියෙන එක version එකක් වගේම මෙන්න මේ මගේ අතේ තියෙනවා වගේ 256GB internal storage එකක් එක්ක එන 12GB RAM එකක් තියෙන version එක ඕගොල්ලන්ට මේ වෙද්දී ශ්‍රී ලංකාව තුල මිලදී ගන්න පුළුවන්. ඉතින් දැන් එහෙනම් මම ඔයගොල්ලෝ එක පොඩ්ඩක් කතා කරන්න යන්නේ සාමාන්‍යයෙන් ස්මාර්ට් ෆෝන් එකක් කවුරු හරි ගත්ත ගමන් බලන තවත් එක feature එකක් තමයි ස්මාර්ට් ෆෝන් එකේ තියෙන කැමරා එක. ඉතින් අපි එහෙනම් දැන් ටග් ගාලා බලමු මේ කැමරා එකේ තියෙන specification සහ මේකෙන් මම capture කරගත්ත photos අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් ඉන්නේ කියලා. ඉතින් මෙන්න මේ Nothing Phone 1 කියන ස්මාර්ට් ෆෝන් එකේ තියෙන කැමරා එක ගැන කතා කරද්දී අපිට dual camera setup එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙතනින් පළවෙනියටම ඕගොල්ලන්ට 50 megapixel f1.9 aperture එකක් තියෙන 24 mm wide lens එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට දෙවෙනියට බලා ගන්න පුළුවන් ඉන්නේ 50 megapixel f2.2 aperture එකක් තියෙන ultra wide lens එකක්. ඒ වගේම තමයි අපිට මේකේ LED flash, panorama සහ HDR කියන option එක බලා ගන්න පුළුවන්.
පුළුවන්. ඒ වගේම තමයි අපි මෙන්න මේ Nothing Phone 1 එකේ තියෙන කැමරා සෙටප් එක ගැන කතා කරද්දී මට තව පොඩි දෙයක් ඕගලන්ට මතක් කරන්න තියෙනවා. ඒ තමයි මෙන්න මේ smartphone එකේ තියෙන flash light එක. ඉතින් සාමාන්‍යයෙන් ඕගලන් smartphone එකේ flasher එකක් on කරපු ගමන් ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. හැබැයි මේකේ තියෙන එකම වෙනස තමයි ඕනනම් අපිට මෙන්න මේ flash එක මෙන්න මේ විදිහටත් ඕගලන්ට ඔන් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඕගලන්ට බලා ගන්න පුළුවන් අපි අනිත් ෆ්ලෑෂ් එකකින් අපි මෙන්න මේ විදිහට මම දැන් පොඩ්ඩක් පෙන්වන්න. මෙන්න මේ ෆ්ලෑෂ් එකකින් අපි පොඩ්ඩක් ලයිට් අප් කරද්දී සාමාන්‍යයෙන් අපිට හාෂ් ලයිට් එකක් තමයි එන්නේ. ඒකේ කිසිම සොෆ්ට් ගතියක් අපිට බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේ කියන මෙන්න මේ ලයිට් එක අපි පොඩ්ඩක් පාවිච්චි කරොත් ඕගලන්ට බලා ගන්න පුළුවන් ගොඩක් සොෆ්ට් සවුම්ය ලයිට් එකක් තමයි මේකේදී බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඕගලන් මැක්‍රෝ ෆොටෝග්‍රැෆි කරනවා නම් එහෙම නැත්නම් ඕගලන් සාමාන්‍යයෙන් ෆෝන් එකකින් මොන හරි ප්‍රොඩක්ට් ఫోటోగ్రఫీ වගේ දේවල් කරනවා නම් ඕගලන්ට soft box එකකින් එන soft light එකක් වගේ feature එකක් මෙන්න මේ smartphone එකෙන්ම ගන්න පුළුවන්. ඉතින් මම හිතන එක පොඩි අමුතු feature එකක් කියලා. මොකද කිව්වත් අපිට මේ වගේ feature එකක් මීට කලින් smartphone එකක බලා ගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. ඒ වගේම තමයි මෙන්න මේ back side එකට මම අයිත් වෙනවා. එතකම් මම ඕගලන්ට කියන්න කැමති මෙන්න මේ smartphone එකේ තියෙන video recording options ගැන. මෙන්න මේ Nothing Phone 1 එකේදී අපිට මේ විදියට 4K 30 fps වලින් ඕගලන්ට video එකක් record කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ට 1080p එහෙම නැත්නම් 1080p resolution වලින් ඔයගලන් වීඩියෝ එකක් record කරනවා නම් ඔයගලන්ට 30fps සහ 60fps වලින් ඔයගලන්ට වීඩියෝ එකක් record කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනදීත් මට ඔයගලන්ට තව පුංචි දෙයක් පෙන්වන්න තියෙනවා. අපි හිතමුකෝ ආ සාමාන්‍ය YouTube content creator කෙනෙක් කියලා අලුතෙන් එන YouTuber කෙනෙක් කියමුකෝ. එතකොට සාමාන්‍යයෙන් ඔයගලන්ට එකපාර camera lights වගේ දේවල් ගන්න අමාරුයි. එතකොට ඔයගලන් මොකද කරන්නේ? ඔයගලන් ළඟම තියෙන smartphone එක අරන් ඒක tripod එකකට ගහගෙන තමයි ඔයගලන් මුලින්ම වීඩියෝ එකක් එළියට දාන්නේ. ඉතින් එතකොට ඔයගලන් සමහරලාට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන සෙල්ෆි කැමරා එක බොහොම කලාතුරකින් තමයි යූස් කරන්නේ. මොකද කිව්වොත් ඔයගලන් හැමෝම දන්නවා සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකක තියෙන බෑක් සයිඩ් එකේ තියෙන මේන් ලෙන්ස් එකට වඩා මේන් කැමරා එකට වඩා ක්වොලිටිය අඩුවෙන් තමයි අපිට සෙල්ෆි කැමරා එකෙන් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඒක හින්දා ගොඩක් දෙනෙක් පෙළඹෙන්නේ අපේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බෑක් සයිඩ් එකේ කැමරා එකෙන් වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න. එතකොට තියෙන එක ගැටලුවක් තමයි සමහර අයට පොඩි චකිතයක් වගේ නා මේ වීඩියෝ එක රෙකෝඩ් වෙනවද දන්නේ නැත්නම් සමහරලාට මම කතා කරලා හෙන වෙලාව හැබැයි වීඩියෝ එක රෙකෝඩ් වෙලා නැහැ. ඉතින් මෙතනදී මේගොල්ලන් ඒකට ගොඩක් හොඳ මට්ටමේ ෆීචර් එකක් දීලා තිනවා. ඒ තමයි මෙතනදී අපිට රෙකෝඩින් වෙනවා කියලා පොඩි ඉන්ඩිකේටර් ලයිට් එකක් මේගොල්ලන් ලබා දෙනවා රෙඩ් කලර් එකෙන්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් රෙකෝඩ් කරාට පස්සේ ඕගොල්ලන්ට මේ විදිහට ලයිට් එකක් බ්ලින්ක් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ මේ විදිහට අපේ වීඩියෝ එක රෙකෝඩ් වෙනවා කියන එක. ඉතින් මම හිතන එක ගොඩක් හොඳ ඔප්ෂන් එකක් කියලා සාමාන්‍යයෙන් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්ට. ඉතින් අපි හනම් දැන් පොඩ්ඩක් ගිහින් බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙන් කැප්චර් කරගත්ත ෆොටෝස් වගේ දේවල් අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් ඉන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයගලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් ඉන්නේ මම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන 50 මෙගාපික්සල් මේන් කැමරා එකෙන් කැප්චර් කරගත්ත ෆොටෝස් කිහිපයක්. ඉතින් මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අපිට ඇවරේජ් මට්ටමේ ෆොටෝ ක්වොලිටි එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මොකද කිව්වොත් මේක ඇත්තටම ගත්තොත් මේක මිඩ් රේන්ජ් ඩිවයිස් එකක් විදිහට තමයි මේගොල්ලන් රිලීස් කරේ. ඉතින් ඔයගලන් දන්නවනේ ලංකාවට එද්දී පොඩ්ඩක් මේකේ ප්‍රයිස් එක වැඩි වෙනවා. ඉතින් කොහොම නමුත් මේකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක අපි කම්පයර් කරලා බලද්දී මට ඇවරේජ් මට්ටමක තියෙන ෆොටෝ ක්වොලිටි එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන් ඉන්නේ මම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකෙන් කැප්චර් කරගත්ත ෆොටෝස් කිහිපයක්. ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් මේක මේගොල්ලෝ 50 මෙගාපික්සල් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. නමුත් මට පොඩ්ඩක් මේකේ තියෙන ෂාප්නස් ගතිය තව පොඩ්ඩක් වැඩි වුණා නම් හොඳයි කියලා හිතෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මේකේ තියෙන මේන් කැමරා සෙටප් එක. එහෙම නැත්නම් මෙන්නකේ තියෙන මෙන්න මේ පිටිපස්ස කැමරා සෙටප් එක අපිට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් දැන් එහෙනම් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමති මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන සෙල්ෆි කැමරා එක ගැන. ඉතින් සෙල්ෆි කැමරා එක ගැන කතා කරද්දී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට පංච් හෝල් එකක් තියෙන විදිහට තමයි මෙන්න මේ සෙල්ෆි කැමරා එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් කොහොම නමුත් අපි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන සෙල්ෆි කැමරා එකේ ස්පෙસિෆිකේෂන්ස් වගේ දේවල් ගැන කතා කරොත් අපිට 16 මෙගාපික්සල් f2.5 අපර්චර් එකක් තියෙන වයිඩ් ලෙන්ස් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි අපි මෙන්න මේ සෙල්ෆි කැමරා එකෙන් වීඩියෝ එකක් වගේ රෙකෝඩ් කරනවා නම් ඔයගලන්ට 1080p රෙසලූෂන් වලින් 30fps දක්වා වීඩියෝ එකක් වුණත් ඔයගලන්ට රෙකෝඩ් කරගැනීමේ අවස්ථාව තියෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මෙන්න මේ Nothing Phone 1 කිනි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන් උනේ. ඉතින් දැන් එහෙනම් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමති මෙන්න මේ Nothing Phone 1 එකේ තියෙන බැටරි එක ගැන. ඉතින් මේකේ බැටරි එක ගැන කතා කරද්දී අපිට මිලියම් හව 4500ක බැටරි එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් කොහොම වුණත් ඔයගොල්ලන් මේක 100ට charge කරා කියන්නේ ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් පැය 6 මාරක් 7ක් විතර ඔයගොල්ලන්ට මේකේ screen
ඔගලන් ටයිම් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔගලන් බලනවා ඇති මේක බින්දු ඉඳන් 100ට charge වෙන සාමාන්‍යයෙන් කොච්චර වෙලාවක් යනවාද කියලා. ඉතින් මට බලා ගන්න පුළුවන් වෙච්ච විදිහට සාමාන්‍යයෙන් මේක පැය එකහමාරක් දෙකක් අතර කාලයක් යනවා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බින්දු ඉඳන් 100ට charge වෙන. ඒ වගේම තමයි ඔගලන්ට මේකෙදී wireless charging පහසුකමත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔගලන්ට මතක් කරන්න ඕනේ සාමාන්‍යයෙන් 15 watt wireless charging option එකක් තමයි මෙතනදී අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි ඔගලන්ට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී 5 watt රිවර්ස් චාර්ජින් ඔප්ෂන් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඔන්න ඔය වගේ ෆීචර්ස් ටිකක් තමයි අපිට මෙන්න මේ Nothing Phone 1 එකේදී බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ Nothing Phone 1 එක ගැන කතා කරද්දී ඔගලන්ට තවත් පොඩි දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මම මේ ස්මාර්ට්ෆෝන් එකෙන් බලාපොරොත්තු නැති දෙයක්. ඒ තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන connectivity සහ මේකේ තියෙන call calibrations ගැන. ඇත්තටම කිව්වොත් මම එච්චර ෆීචර් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ඇත්තටම බලාපොරොත්තු නැහැ. ඒක ඉතින් සාමාන්‍ය මටත් ඔයගලන්ට මේක පෙන්වන්න විදිහක් නැහැ. සාමාන්‍යයෙන් ඔයගලන් ගාව ළඟම shop එකක් තියෙනවා නම් පොඩ්ඩක් ඒ shop එකට ගිහිල්ලා පොඩ්ඩක් check කරලා බලන්න මේකේ තියෙන call calibration සහ මේකේ තියෙන connectivities ගැන. ඇත්තටම කිව්වොත් දැන් සති දෙකමාරක් විතර මේ ස්මාර්ට්ෆෝන් එක මගේ primary phone එක විදිහට මම use කරා. ඉතින් ඒ කාලය ඇතුළත මම මේකෙන් call එහාට මෙහාට ගත්තා. කට්ටියත් එක්ක ගොඩක් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් වැඩ කරා. ඇත්තටම කිව්වොත් සාමාන්‍යයෙන් flagship device වල තියෙන level එකටම මෙන්න මේ Nothing Phone 1 එකේ තියෙන call calibration level එක නම් මට ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් ඔන්න ওই විදිහට තමයි අද මම වීඩියෝ එකෙන් මෙන්න මේ Nothing Phone 1 එක ගැන review එකක් අරගෙන ආවේ. ඉතින් සාමාන්‍යයෙන් ඕගලන්ට මේ දවස්වල මාකට් එක තුල මේ ස්මාර්ට්ෆෝන් එක second hand වගේ මිලදී ගන්නවා නම් සාමාන්‍යයෙන් රුපියල් 150,000ක් වගේ දෙද්දී මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඕගලන් මේක brand new වගේ මිලදී ගන්නවා නම් සාමාන්‍යයෙන් ලක්ෂ 2ක් 250,000ක් අතර මුදලකට තමයි මිලදී ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ ෆෝන් එකේ මේ දවස්වල යන brand new price එක මට ඕගලන්ට හරියටම කියන්න අමාරුයි. මොකද කිව්වොත් ලංකාවේ මේ වෙලාවේ තියෙන සිටුේෂන් එකත් එක්ක සමහරලාට ෆෝන් වල මිල ගොඩක් ඉක්මනට ඉහළ යනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙහිඳ සමහර විට අද තියෙන price එක නෙමෙයි අපිට සමහර විට හෙට උනත් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් කොහොම නමුත් මේ වෙද්දී මම Tech Tricks ආයතනයේ contact details පල්හැ තියෙන description area එකේ වගේම comment section එකෙත් pin කරලා තිනවා. ඉතින් පොඩ්ඩක් ඕගොල්ලන් මේ smartphone එක මිලදී ගන්න හිතන් ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයගලන්ට මේ smartphone එකේ මිල ගණන් හරියටම අද price එක කොහොමද කියලා දැනගන්න ඕන නම් ඔයගලන්ට පොඩ්ඩක් ඒගොල්ලන්ට call කරලා පොඩ්ඩක් check කරලා බලන්න පුළුවන්. ඉතින් ඔන්න ওই විදිහට තමයි අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලෝ එක මෙන්න මේ Nothing Phone 1 එක ගැන review එකක් අරගෙන ආවි. ඉතින් ඔයගලන්ගේ අදහසුත් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන comment section එකේ comment එකක් විදිහට දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. අද ගෙනපු වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඔයගලන්ගේ නොදන්න යාළුවන්ටත් share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. එතකන් ඔයගලන් හැමෝටම සුබ දවසක්.